හරිම තැන.lk හරිම තැනින් පටන් ගමු. ඔයාගේ ජීවිතය හදාගන්න අදත් ඔයා ඇවිල්ලා තියෙන්නේ හරිම තැනට. ඔයාට කවදා හරි හිතිලා තියෙනවද ඇයි මටම මෙහෙම වෙන්නේ කියලා? හැමදාම ප්‍රශ්න, සල්ලි නැතිකම, මිනිස්සුන්ගේ අපහාස. ඔයා ඉන්නේ ජීවිතේ බින්දුවෙම වෙන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න, ලෝකේ ලොකුම මන්දිර හැදෙන්නෙත් හිස් පොළවක් උඩ. අද මම ඔයාට කියලා දෙන්නේ නිකම්ම මනෝවිද්‍යාත්මක උපදෙස් ටිකක් නෙවෙයි. ප්‍රායෝගිකවම ඔයාගේ ජීවිතය බින්දුවෙන් පටන් අරගෙන ඉහළටම අරන් යන සැලසුම මොකක්ද කියලා. බොහෝ අය බින්දුවෙන් ගොඩ එන්න බැරි ප්‍රධානම හේතුව සල්ලි නැතිකම කියලා තමයි හිතන්නේ. හැබැයි ඒක නෙවෙයි හේතුව. දුප්පත් මානසිකත්වය තමයි හේතුව. පළවෙනි දේ, අනුන්ගේ සාර්ථකත්වය දිහා බලලා ඉරිසියා කරන එක නවත්තන්න. දෙවෙනි දේ, මට බැහැ කියන වචනය ඔයාගේ ශබ්දකෝෂයෙන් සම්පූර්ණයෙන්ම අයින් කරන්න. ඔයා අද ඉන්න තත්ත්වයට වග කියන්න ඕනේ ඔයාම තමයි. ඒක පිළිගන්න දවසට තමයි ඔයාට ඒක වෙනස් කරන්න ශක්තිය ලැබෙන්නේ. ඔයාගේ අතීතය ඔයාට දැන් අයිති නැහැ. හැබැයි ඔයාගේ අනාගතය 100%ක්ම ඔයාට අයිති. සල්ලි කියන්නේ දෙයක් නෙවෙයි. සල්ලි කියන්නේ වටිනාකමට ලැබෙන ප්‍රතිඵලයක්. ඔයාගේ අතේ සල්ලි නැත්නම් ඒ කියන්නේ ඔයා තාම සමාජයට අවශ්‍ය වටිනාකමක් නිර්මාණය කරලා නැහැ කියන එක. ඔයා අදම තීරණය කරන්න ඔයා දක්ෂ වෙන්නේ මොන ක්ෂේත්‍රයෙන්ද කියලා. Graphic designing, sales, construction, tech, cooking මේ ඕනෙම දෙයක්. ඊට පස්සේ ඊළඟ මාස 6 ඇතුළත ඒ විෂය ගැන ලෝකේ ඉන්න දක්ෂම 10% අතරට එන්න උත්සාහ කරන්න. YouTube free courses පාවිච්චි කරන්න. මතක තියාගන්න, learn first, earn later. බින්දුවෙන් පටන් ගන්න කෙනෙක් කරන ලොකුම වැරද්ද තමයි පොඩි සල්ලියක් අතට ආපු ගමන් ඒක වියදම් කරලා පොහොසත් කියලා ලෝකයට පේන්න උත්සාහ කරන එක. ඔයාට කෑම බීම අත්‍යවශ්‍යයි. හැබැයි අලුත්ම iPhone එකක් අවශ්‍ය නැහැ. ඔයාට සල්ලි ටිකක් හම්බුණ ගමන් ඔයා කරන්නේ iPhone එකක් ගන්න එක නම් එතනින් එහාට ඔයාට ගොඩ නැගෙන්න බැහැ. ලැබෙන හැම රුපියලකින්ම කොටසක් අනාගත ආයෝජනයක් සඳහා ඉතිරි කරන්න. සල්ලි පස්සේ දුවන එක නතර කරලා සල්ලි ඔයා ළඟට එන පද්ධතියක් හදන්න. ඔයා ඇසුරු කරන සමීපතම මිත්‍රයෝ 5 දෙනාගේ සාමාන්‍යය තමයි ඔයා. ඒ කියන්නේ ඔයා වටේ ඉන්න 5 දෙනා වගේම කෙනෙක් තමයි ඔයා කියලා කියන්නේ. ඔයාගේ යාළුවෝ හැමදාම කරන්නේ අනුන්ගේ වැරදි කියවන එකයි, බොන එකයි, කාලය නාස්ති කරන එකයි නම් ඔයාට කවදාවත් බින්දුවෙන් උඩට එන්න ලැබෙන්නේ නැහැ. සාර්ථක වෙන්න නම් සමහර වෙලාවට ඔයාට තනි වෙන්න සිද්ධ වෙයි. ඒ තනිවීම ඇතුලේ ඔයාව සොයාගන්න. ඔයාට වඩා දැනුම තියෙන, ඔයාට වඩා සාර්ථක මිනිස්සු ඇසුරු කරන්න උත්සාහ කරන්න. ජීවිතය ගොඩනගන ගමන රේස් එකක් නෙවෙයි. ඒක මැරතන් එකක්. රේස් එකකයි මැරතන් එකකයි වෙනස අඳුරගන්න. මුල් මාස කිහිපේ කිසිම ප්‍රතිඵලයක් පේන්න නැති වෙයි. හැමෝම ඔයාට හිනා වෙයි. හැබැයි මතක තියාගන්න, උණ බම්බු ගහක් අවුරුදු 5ක් යනකම් පොළව යට මුල් අදිනවා මිසක් උඩට වැවෙන්නේ නැහැ. හැබැයි පස්වෙනි අවුරුද්දේ මාස කිහිපයකින් අඩි 80ක් උස යනවා. ඔයාගේ ගමනත් ඒ වගේ තමයි. වැටෙන හැම වතාවකම එක පියවරක් හරි ඉස්සරහට තියන්න. මේ වීඩියෝ එක බලලා ඉවර වුණාට පස්සේ ඔයා ළඟ තීරණ දෙකක් තියෙනවා. එකක්, මේකත් බලලා අමතක කරලා වෙනදා වගේම ඉන්න එක. දෙවෙනි එක, අදින් පස්සේ මගේ ජීවිතේ බින්දුව නෙවෙයි කියලා වැඩ පටන් ගන්න එක. තේරීම ඔයා සතුයි. හැබැයි මම කොහොම හරි ගොඩ යනවා කියලා බොරුවට මොටිවේට් වෙන්න එපා. අදයි හෙටයි විතරක් බොරුවට වැඩ කරලා අනිද්දාට නවත්තලා දාන්නත් එපා. ඔයා ළඟ තියෙන්න ඕනේ මැරතන් එකක වගේ කන්සිස්ටන්සි එකක්. එකපාරටම වේගෙ වැඩි කරොත් එහෙම ඔයාට මැරතන් එක දුවා ගන්න බැරි වෙනවා. දිගටම හති වැටෙනවා. ඒ නිසා සාමාන්‍ය වේගයක් පවත්වාගෙන දිගටම ඒ දේ හරි විදිහට කරන් යන්න. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ ජීවිතේ වෙනස් කරන වීඩියෝ එකක් වෙයි කියලා හරිම තැන අපි දන්නවා. මේ වීඩියෝ එක ඔයාගේ ජීවිතයට වැදගත් නම් තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාගේ අදහසත් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේ වගේ ඔයාගේ ජීවිතේ වෙනස් කරන, ඔයාගේ ජීවිතේ හරි පාරට ගේන වැදගත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු. මේ. හරිම තැන. ජීවිතේ හදාගන්න ඔයා මේ ඇවිල්ලා ඉන්නේ හරිම තැනට. YouTube කියන්නේ වීඩියෝ බලන තැනක් වුණාට හරිම තැනේ වීඩියෝ බලන ඔයාට නම් වීඩියෝ බලන ගමන් තෑගි දිනා ගන්නත් පුළුවන්. කරන්න තියෙන්නේ හරිම පොඩි දෙයයි. වීඩියෝ එක අතරමැදදී අපි අහන ප්‍රශ්නයට හරි උත්තරේ තෝරලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන් හරිම තැන වෙබ්සයිට් එකට ගිහිල්ලා සබ්මිට් කරන්න. සෑම සතියකම තෝරාගත් ජයග්‍රාහකයන් හට රුපියල් 1000ක් වටිනා රීලෝඩ් එකක් දිනා ගන්න පුළුවන්. ඒ වගේම තවත් තෑගි රැසක්. හරිම තැන .lk හරිම තැනින් පටන් ගමු..